තමයි මේ තියෙන්නේ. ඉතින් ඊයේ මෙතන තමයි හිටියේ MDC apartment කියලා ගහලා තියෙනවා ලොකේෂන් එක මම ෂෙයා කරන්නම් ඔයගේ ඉතින් ඔයාලට කැමති නම් මෙතන බුකින් කරගන්න පුළුවන් ඔයාලා මෙහෙට ට්‍රැවල් එකක් දාන්න එනවනම් ඉතින් දැන් යන්න හදන්නේ ඉතින් ඉස්සලාම අද යන්න හදන්නේ ඕල් ටවුන් එකට මොකද මේ ඕල් ටවුන් එක බලලා ඊට පස්සේ බෝට් ඒ කියන්නේ මෙහි තියෙනවා බෙගා රිවර් කියලා රිවර් එක. ඉතින් රිවර් එකේ යන්න පුළුවන්ද කියලා බලන්න ඕන බෝට් රයිඩ් එක. ඒ කියන්නේ බෝට් රයිඩ් එක කියන්නේ මෙහි ඒ බෙගා රිවර් එකේ බස් එක වගේ එහාට මෙහාට යනවා බෝට් එකක්. ඉතින් ඒකේ අපිට යන්න පුළුවන් ටිකට් එකක් අරගෙන ඉතින් ඒක යනවද නැද්ද කියලා දන්නේ නැහැ හරියටම. ඉතින් එතෙන්ට ගිහිල්ලා බලන්න ඕන. අනිවාර්යයෙන්ම ඒකත් try කරන්න බලන් ඉන්නවා. ඉතින් අපි ඉස්සල්ලාම ඕල් ටවුන් එකට ගිහිල්ලා බලමු කොහොමද කියලා. හරියටම තිමිෂෝාර වල ඕල් ටවුන් එක සෙන්ටර් එකේ තමයි ඉන්නේ. ඉතින් සෙන්ටර් එකේ ලකුණ තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයාලට පේන ඇති. සෙන්ටර් එකේ ඉන්නේ. ඉතින් ටික සීතලයි 6ක් 7ක් 8ක් වගේ තියෙන්නේ සීතල. ඉතින් එච්චර ගානක් නැහැ මේ හුරු වෙලා හින්දා. ඉතින් දැන් මාරම ලස්සනයි ඕල් ටවුන් එක වටේම. ඉතින් හැබැයි සාමාන්‍යයෙන් ලොකුට මිනිස්සු මේ ටිකේ නෑ මොකද
ඉතින් ඔයාලා දකින්න ඇති සෙනග ගොඩක් අඩුයි. ඒ වගේම තමයි ඉතින් මෙහි ඕල් ටවුන් එකත් ගොඩක් ලොකුයි. අනිත් ඕල් ටවුන් වගේම රුමේනියාවේ ඉතින් තිමිෂෝරා ඕල් ටවුන් එකත් සාමාන්‍යයෙන් ලොකු ඕල් ටවුන් එකක් තියෙනවා. ඉතින් දැන් වෙලාව 9:00 විතර ඇති. ඉතින් තව තියෙනවා ලස්සන තැනක් බලන්න ඉස්සරහා. ඉතින් එතෙන්ට ගිහිල්ලා ඒකත් බලලා ඊට පස්සේ හිමීට යන්න ඕන බෝට්. ඒ කියන්නේ බෙගා රිවර් කියලා මෙහි තියෙන මම කිව්ව රිවර් එකක් තියෙනවා කියලා. ඉතින් ඒ බෙගා රිවර් එක ගාවට යන්න ඕන. ඉතින් මෙතන ඉඳලා ටික දුරක් තියෙනවා යන්න. ඉතින් මං හිතා ඉන්නේ ටවුන් එක තවත් ඒ කියන්නේ තිමිෂෝරා ටවුන් එක තවත් හොඳට බලන්න පුළුවන් ට්‍රැම්ප් එකේ වගේ ගියොත්. ඉතින් මං හදන්නේ තව ලස්සන ප්ලේස් එකක් තියෙනවා මෙතන බලන්න. ඉතින් ඒ ප්ලේස් එක බලලා ට්‍රැම්ප් එකේ රිවර් එක ගාවට යන්න තමයි අයිඩියා එක තියෙන්නේ. ඉතින් බලමු තව ටිකක් ඇවිදලා ඕල් ටවුන් එකේ ලස්සන කොහොමද කියලා. මේ ටිකක් සීතල වැඩි. ඉතින් ඉතින් තිමිෂෝරා වල තියෙන මේන්ම චර්ච් එක තමයි මේ තියෙන්නේ. ඉතින් ලොකු චර්ච් එකක් එක මාර්ම ලොකුයි වගේම උසයි. ඉතින් හැම තැනම බැලුවොත් නත්තලට ලෑස්ති වෙනවා හැමෝම. මේ මොකද රුමේනියාව කියන්නේ නත්තල සමරන හොඳම රටක්. ඉතින් අනිත් රටවල් වගේම නත්තලට යාලත් ලැහැත් වෙනවා. ඉතින් පේන ඇති අර නත්තලට ලැහැත් වෙනවා. ඉතින් මම වැඩි දැක්කේ නෑ ට්‍රැම්ප් එහෙම එහා මෙහා යනවා. මොකද මම ට්‍රැම්ප් තියෙනවා මෙහි ඒත් ලොකුවට නෑ මං හිතන්නේ. මොකද නැත්තම් හැම වෙලේම එහාට මෙහාට යනවා. ඔයාලා දකින්න ඇති බුල්ගේරියා ට්‍රැවල් එකේදී ට්‍රැම්ප් කොච්චර ගොඩක් එහාට මෙහාට යනවා කියලා. ඉතින් ලස්සන කියන්නේ කැමරාවට බලනවට වඩා ඇස් දෙකෙන් බලද්දි මම ලස්සනයි ඒක. මොකද නිකන් පොඩි පොඩි ටයිල් කෑලි වලින්ම තමයි මුළු මේකම බිත්ති මේව වෙලා තියෙන්නේ. මොකද ලස්සනයි. ඉතින් දැන් හිමීට යන්න ඕන බෙගා රිවර් එක ගාවට. ඉතින් බෙගා රිවර් එකේ මම සිලෙක්ට් කරගත්ත ඒ කියන්නේ බෝට් එක නවත්තන තැන් කියලා තියෙන තැනකට යන්න ඕන. නැත්තම් අපිට බෝට් එක නගින්න තියෙන තැන් වෙනම තියෙනවා. ඔයාලා ඒක Google එකෙන් බලලා ඒ ලොකේෂන් එක ගන්න ඕන. ඉතින් මං හදන්නේ එතෙන්ට යන්න. ඉතින් ට්‍රැම්ප් එකේ තමයි යන්නේ. බලමු කොහොමද බෙගා රිවර් එකට යන්නකොට තියෙන ලස්සන එක.